100 day 100 tips. මොකද්ද මේ 100 day 100 tips කියලා DSoft class එකෙන් ඊයේ ඇනවුන්ස් කරේ. 100 day 100 tips කියන්නේ ඕගොල්ලන්ට මැහුම් සම්බන්ධව අත්‍යවශ්‍ය කරුණු 100ක් දවසට එක ටිප්ස් එක ගානේ අපි ඕගොල්ලන්ට YouTube channel එක හරහා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඊයේ අපි දැම්මා මැෂරින් ටේප් එක. මැෂරින් ටේප් එකේ අඟල ඉඳලා අඟල් 36 වෙනකන් ගත්තම යාරයක් කියලා එනවා. ඒක මහන්න දන්න හැම කෙනෙක්ම දන්නවා. නමුත් මූලික දැනුමක් නැතුව මහන්න එන්න කවුරුත් ඒ ගැන දැනුමක් නැහැ. So first day class එන ළමයෙක්ට අපි 1 inch එකක් ටේප් එකෙන් පෙන්වන්න කියලා කිව්වට එයාලා දන්නේ නෑ. ඒ වගේ කට්ටියටත් ගෙදර ඉඳලා මහන් ඉන්න කට්ටියටත් මැෂරින් ටේප් එක ගැන අද විස්තර කියනවා.